උඹලා ඒ අයි දුන්නේ වැරදි රටකට. මීට වඩා හොඳයි උඹලා අපට ජගිය ගානේ දුන්නා. සන්තිකං සුගමාවහු මග්ගලං සුභමයං හොතු. මොකද තෝ ඔය මග්ගල ගාථා කියන්නේ? තොට ඉතිපිසෝ පාඩේවත් මතක් වුන්නේ නැද්ද? වැස්ස වැස්ස වැස්ස. හැමදාම මේ රෙද්දේ වැස්ස වහිනවා. ගම් වතුරට මගේ ජංගියත් තෙමිලා. මල්සරා විදිනවා. හැමදෙනා කීවට තාම මට විද්දේ නෑ. හැමෝම කියනවා ජීවිතේ අමාරු කාලවල ඉවසන්න ඕනි කියලා. ඒත් මට ඉවසන්න බෑ. මගේ බොක තද වෙලා මම යනවා ලැට් එකට. ජංගි කියන්නේ මටද? ඔයා චංකි ෂොක් එකක් කන්න ඔයා. ඔය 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 අයින් වියන් අමායාගේ ප්‍රථමාධාර එනවා. ජීවිතේ ගොඩ යන්න කෙල්ලෝ ටොක් කරලා වැඩක් නෑ. සල්ලි තියෙන ඇන්ටි කෙනෙක් සෙට් කරගන්න ඕනි. ජීවිතේ මල් මල් මගේ ඇන්ටි ඉන්නකල්. උඹලට මේ වගේ වීඩියෝ තව බලන්න ඕනි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරපල්ලා..